සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙන මෙන්න මේ විදිහේ AI photo එකක් ලේසියෙන්ම හදාගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Play Store එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න එක. ඕපන් වුණාට පස්සේ ඔයා මෙන්න මේ සර්ච් බාර් එකට ගිහින් මෙතන සර්ච් කරන්න ඕනේ ChatGPT කියලා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනියට තියෙන ChatGPT app එක. අන්න ඒක ඔයා ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. හරි යාළුවනේ, මෙතනදී ඔයාගේ Google account එක දීලා ලොගින් වෙන්න පුළුවන්. ලොගින් වුණාට පස්සේ ඔයා මෙන්න මේ පල්ලෙහින් තියෙන ප්ලස් අයිකන් එක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝස් කියලා තියෙන ඔප්ෂන් එක. අන්න ඒක උඩ ඔයා ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ගැලරි එකට ගිහින් ඔයාට හදන්න ඕන කරන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි යාළුවනේ, දැන් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ෆොටෝ එක හදන්න ඕන කරන ප්‍රොම්ප්ට් එක මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් මේ ෆොටෝ එකට ඕන කරන ප්‍රොම්ප්ට් එක මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අන්න ඒක කොපි කරගෙන ඇවිල්ලා මෙතනට පේස්ට් කරගන්න. හරි යාළුවනේ, මං මේ ටික හරියට කරගත්තා නම් ඔයාට පුළුවන් මෙන්න මේ එහා පැත්තෙන් තියෙන ඊතලය උඩ ටච් කරලා මේක ChatGPT එකට සෙන්ඩ් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ෆොටෝ එක ජෙනරේට් වෙනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අපේ ෆොටෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ෆොටෝ එක උඩ එකපාරක් ටච් කරලා මෙන්න මේ උඩ තියෙන සේව් බටන් එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ ෆොටෝ එක ලේසියෙන්ම ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් යාළුවනේ, මෙන්න මේ විදිහට තමයි මේ දවස්වල ට්‍රෙන්ඩින් එන AI photo එක ලේසියෙන්ම හදාගන්නේ. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.